එදා 2024 මුල් කාලයේ තිබුණේ බර. ඒක අපි දන්නවා. නැහැ නෙමෙයි. එතනදී සහයෝගය දුන්නේ ගැන මම ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒත් අපි කිව්වේ හැටියට ඒ බර ටිකෙන් ටික අඩු වෙන්න පටන් ගත්තා. රුපියල ශක්තිමත් වුණා. විදුලි බල මිල අඩු වුණා, ගෑස් මිල අඩු වුණා, පෙට්‍රල් මිල අඩු වුණා, ගණනාවක් අඩු වුණා. දැන් ඒ බර ටිකක් සැහැල්ලු වෙතේ. මම කියන්නේ සම්පූර්ණයෙන්ම අවසන් වෙලා තියෙනවා. ගෙදර ඉන්න ඔයයි දන්නවා. මට වඩා හොඳට. තව මේ ගෙනියන්නේ මං අහන්නේ කොහොමද ඒක කරන්නේ? රුපියල ශක්තිමත් කළා කරනවද? නැත්තම් නිකන් ආදායම් අඩු කළා කරනවද? මොකද අපිටත් ඉලක්ක තියෙනවා මේ ගිවිසුම් වල. මේ ඉලක්ක ගිවිසුම් වලින් ඒ ඉලක්ක අනුව ක්‍රියා කරන්න තියෙන්නේ. එහෙනම් මේ එන අවුරුද්දට අපිට ලබා ගන්න තියෙනවා රුපියල් මිලියන ට්‍රිලියන 5ක්. ඒ කියන්නේ බිලියන 5000ක්. ඒකයි අපේ ඉලක්කය. අපි ඒක අඩු කර ගන්න බෑ. ඒත් ඉලක්කය ගත්තොත් රුපියල ශක්තිමත් වෙලා තවත් ඒ වගේම බඩු මිල අඩු වෙනවා. දැන් මොකද්ද අපේ විපක්ෂ කියන්නේ? බඩු මිල අඩු කරනවා. බදු අඩු කරනවා කියලා. මේ සියල්ලම කරන්ට ඒ අය පොරොන්දු වෙලා තියෙනවා. බදු අඩු කරාම ආදායම අඩු වෙනවා. ආදායම අඩු වුණාම ට්‍රිලියන 5 අපිට ලබා ගන්න බැරි වෙනවා. ට්‍රිලියන 5 අපිට ලබා ගන්න බැරි වුණාම අපිට දෙන ආධාර නවතිනවා. එතකොට අපි ආපහු ජූලි 2022 යනවා. මමත් කැමති නෑ මේ බදු මෙහෙම තියන්නේ. ඒත් අපි දන්නවා බදු අඩු කරන්න එක මාර්ගයක් තියෙනවා. රුපියල ශක්තිමත් කර කර බදු අඩු කරමු. හැම එක්කෙනාම බදු ගෙවන්නේ නෑ. ඊළඟ අවුරුදු දෙකේ බලන්නේ බදු දැල ඔක්කොමලා වල්ලා ගන්න. එතකොටත් අපිට පුළුවන් මේ බදු අඩු කරන්න. මේ දෙක කරගෙන යන්නෙම වෙන මාර්ගයක් නෑ. මම දන්නවා මේක ටිකක් අමාරුයි. ඒත් මේක නෙකරුව නම් ආපහු තියෙන ගෑස් සිලින්ඩරයක් නැති වෙනවා. අපි ඔක්කොම කැමති ජනප්‍රිය වෙන්න. දැන් ඒ අය කියනවා නෑ අපි IMF එකට ගිහින් කතා කරනවලු. දැන් IMF එකට කතා කරලා හරියන්නේ නෑ. රටවල් 18ක් සංවිධාන 2ක් IMF එකට බලය දුන්න අපි වෙනෙන් කතා කරලා ගිවිසුමකට එන්න. ඒ ගිවිසුම ආවෙන් පස්සේ අපිට ගිහින් ඒ රටවල් එක්ක ආපහු කතා කරන්න සිදු වුණා. අන්තිමට ඒ රටවල් ඔක්කොම එක අත්සන් කරා. දැන් IMF සංවිධානයේ තියෙන බලේ නෑ. ඉතින් මේක කරන්න නම් ඒගොල්ලෝ ගිහින් මේ රටවල් 18ටයි මේ සංවිධාන 3ටයි ආපහු කතා කරන්න ඕනේ. අපිට අවුරුද්දක් ගියා. මේක වෙනස් කරනවා කියන එක ඒගොල්ලෝ පිළිගනීද? කරන්න පුළුවන්ද? මේගොල්ලෝ බොරු කියනවා නැත්නම් තත්ත්වය දන්නේ නෑ. මම අහන්න කැමතියි. ඇයි තමුන්නාන්සලා බොරු කියන්නේ කියලා. ඒගොල්ලෝ කිසි විටක කොන්දේසි මාරු කරන්නේ. මේක ග්‍රීසියේ සිදු වුණා. ඒගොල්ලේ ආර්ථිකය කඩා වැටුණා. IMF එක යුරෝපීය සංගමයයි යුරෝපීය මහා බැංකුව තුනම එකතු වෙලා කොන්දේසි දැම්මා. විපක්ෂයේ හිටියා ත්‍රියාස් කියන පක්ෂේ. ඒගොල්ලෝ අපිට බාර දෙන්න අපි මීට වඩා හොඳට කරන්නම් කියලා ඡන්දයක් ලබා ගත්තා. ඒගොල්ලෝ ඡන්දෙන් දින්නා. ඇලෙක්සිස් සිප්‍රාස් අගමැති වුණා. අගමැති වෙලා ගිහින් කිව්වා මේ සංවිධාන 3ට කරුණා කළා මේක වෙනස් කරන්න මට ජනමතයක් තියෙනවා. මං ජනමත විචාරණයකුත් පවත්වන්නට යනවා කිය. ඒක බල්ල ඊළඟ දවසේ මේ සංවිධාන 3ම පිළිතුර දුන්නා යුරෝපීය සංගමේ මාර්ගයේ. ඒ පිළිතුර දුන්නේ ලැටින් භාෂාවෙන්. පැක් සූන් සර් වන් ඩේ කිව්වා. එන ඇග්‍රීමන්ට් මස්ට් බී කෙප්. ගිවිසුම ක්‍රියාත්මක කරන්න ඕනේ. සංශෝධනය කරන්න බෑ. ඒ පාර මොකද සිප්‍රාස් ඇමතුමා අගමැතිතුමා කරේ? එතුමා පැවැත්වුවා ජනමත විචාරණය. ජනමත විචාරණය 60% කිව්වා මේ ගිවිසුම අහෝසි කරන්න ඕනේ කියලා. මේ වෙලාවෙම සම්පූර්ණ ආර්ථිකය කඩා වැටුණා. කොටස් වෙළඳ පොළ කඩා වැටුණා. හැම අතින්ම ආර්ථිකය කඩා වැටුණා. මුදල් ඇමතුමයිට විරුද්ධව ඉල්ලාස් වුණා. එයා කිව්වා නෑ මට මේ ප්‍රතිඵලය පිළිගන්න බෑ. රට ඉවරයි කියලා ඊළඟට ගිහින් ආපහු මේ සංවිධාන 3 එක්ක සාකච්ඡා කළා. ඒගොල්ලේ කොන්දීසි වලට එකඟුණා. ඒ වෙනකොට ආර්ථිකය කොච්චර හානි වෙලා තිබුණා කිව්වොත් 13%කට තිබුණේ වැට් බද්ද 23%ක් කරා. කැමතිද මේක ලංකාවෙ වෙන්න? අනික මේ ගිවිසුම අත්සන් කරපු නිසා අපිට හැම මාස 6ටම IMF සංවිධානයේ ආසියානු සංවර්ධන බැංකුවෙන් ලෝක බැංකුවෙන් ඩොලර් මිලියන 700ක් විතර හම්බ වෙනවා. දැන් ඒකට ජපානයේ ඔක්කොම ආධාර දෙනවා කියලා තියෙනවා. දැන් තියෙන මුදල් ඇති ජනවාරි වෙනකම්. ඒ අය සැප්තැම්බර් මාසේ අවසානයේ ඔක්තෝබර් මාසේ එනවා. දැන් මොකද්ද තත්ත්වය කියලා අහන්න. බලේ තියෙනවා නම් අපි කියන්නේ මේක අපි ඉදිරියට ගෙනියනවා කියලා. මොකද්ද සජබේයි ජනතා විමුක්ති පෙරමුණ කියන්නේ? මේක සංශෝධනය කරනවා කියලා.
මම අහන්න කැමති සජවෙන් උයි ජනතා විමුක්ති පෙරමුණේ අපිට කියන්න තමුන්නාසේ මේ අඩු කරනවා නම් කොහෙන්ද අලුත් මුදල් හම්බෙන්නේ? ඔබතුමන් ආදායම අඩු කරනවා නම් කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්නේ? අපි පක්ෂ තුන එකතු වෙලා අපි වීඩියෝ සාකච්ඡාවක් කරමු IMF එක්ක. ඔයගොල්ලෝ අහන්නේ එයාගේ මොකද්ද කරන්න කියලා? ඒ තියෙන සාකච්ඡාව අපි රටට දාමු. රූපවාහිනියේ. ඔයගොල්ලෝ ලෑස්ති නම් ඔයගොල්ලෝ හිතනවා නම් මේක වෙනස් කරන්න පුළුවන් කියලා. එහෙනම් කියන්න. එහෙනම් අපිට කියන්න කොහෙන්ද ඔය ආදායම හොයාගන්නේ කියලා. ඔබට සැලැස්මක් තියෙනවා නම් රටට කියන්න. බොරු කියන්න එපා IMF එකට කතා කරන්න යනවා කියලා. අපි ලෑස්ති අපි තුන් දෙනාම එක දවසක වීඩියෝ සාකච්ඡාවකින් එතන අහලා රටට ඒ සාකච්ඡාවම අපි දෙමු රූපවාහිනියේ. ඒක කරන්න මම ලෑස්ති. ඒකෙන් පස්සේ මං හිතන්නේ රටේ හැම එක්කෙනාම ගෑස් සිලින්ඩරේ ළඟින් කතරේ ගහයි. කතරේ ගහන්න නැත්තම් ගෑස් සිලින්ඩර් නැති වුණොත් අඬන්න එපා.